දරණි බලනවා ඔයා දන්නවා මේ වෙනකොට වින්ලි ඉන්නේ කරකියා ගන්න දෙයක් නැතුව අසරණ වෙලා මොකද තරමිනීට මොකද උනේ කියලා හොඩුවාවක් හෝ ලැබුණා නම් ඉතින් තරමිනීට ඒ අයට උදව් දෙන්න තිබුණා හැබැයි ඉතින් අපිට මතකයක් තියෙනවා ඒ තමයි මීෂ තරමිනීට කරපු දේ ඒ වෙලාවේ තරමිනී කිව්වේ නැහැ වින්ලිට හිමාලි ගිල්ලීම පිට හැමදේම තරමිනී හැංගුවා හැබැයි හොඩුවාවන් පස්සේ ගිහින් වෙනුලියේ හැම කෙනාටම දඬුවම් දෙන සමත් වුණා කියන අපි දන්නවා. අපි දන්නවා නැටුම් තරඟෙන් ඉහළ දිනුමක් ලැබුණට පස්සේ අපිට තේරුණා. වින්ලි කියන්නේ පටන් ගත්ත වැඩක් ජයක් නැතුව අතාරින කෙනෙක් නම් නෙවෙයි. ඉතින් වින්ලිට තාම පටක් අහුනේ නැහැ. හැබැයි ඔයාට මතක ඇති පොලිසියට ගිය වෙලාවේ අර අම බලා ගන්න අයියා කියපු දෙයත් එක්ක පොලිසියෙන් කලින්ටත් වඩා කලබල වුණා. විශේෂයෙන්ම 4ට විතර ආපු කෙනෙක්ට මේ තරම් වෙලාවක් යන්නේ නැහනේ කොළඹට එන්න. ඉතින් පොලිසියෙන් උනන්දු වෙලා මේ කේස් එක ගැන හොයනවා. හැබැයි පොලිසිය හොයලා දෙන්නේ හැබැයි පොලිසියෙන් හොයලා දෙනකන් කියලා වෙන්ලි ඉන්නේ නැති වෙයි පැත්තකට වෙලා වෙන්ලිත් ගමේ යයි තරමිනී ගැන හොඩුවාවක් හොයන්න. ඉතින් මේ ගමනට දිනුෂත් සම්බන්ධ වෙයි කියලා හිතන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඔය අතරේ තමයි පොලිසියට කෝල් එකක් එන්නේ තරමිනීගේ ෆෝන් එක සහ හෑන්ඩ් බෑග් එක ගැන කියන්න. තමන්ගේ ගෙවල් ළඟ වැටලා තිබුණා කියලා. ඉතින් මේ ගැන දැනගන්න වෙන්ලි පොලිසියට කලින් එතනට යාවි කියලා අපිට හිතන්න පුළුවන්. ඉතින් පොලිසියෙන් ඒවි. ඉතින් විනුලි හෑන්ඩ් බෑග් එක සහ ෆෝන් එක අඳුරගනින් කියලා හිතන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් පුදුම කියන තවත් දෙයක් මෙතනදී විශේෂ දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි ඔය හෑන්ඩ් බෑග් එකේ තිබුණු ගෙදර. ඒ කියන්නේ ඔය තරමිනිය පැහැර ගැනීමට ලක්ව තිබුණු තැන, පේන ගෙදර. ඉතින් මෙතන තියෙන CCTV කැමරාවක්. බැලුව බැල්මට ඒක පොහසත් ගයක් කියලා පේනවනේ අපිට. ඉතින් මේ ඇවිත් තරුමිනිය වෑන් එකක දාගෙන යනවා පේනවා. ඉතින් මේ කැමරාවේ සටහන් වෙනවා තරුමිනියට බෙහෙත් එකක් විදි නැහැටි. ඒ වගේම පිරිසක් ඇවිත් තරුමිනිය වෑන් එකක දාගෙන යනවා. ඉතින් මෙන්න මේ දේ තමයි විශේෂම කාරණාව. ඒ තමයි මේ වෑන් එකේ නම්බර් එක හොයාගන්න ලැබෙනවා. ඉතින් වාහනේ අයිති කෙනාව හොයාගන්නත් ලැබෙනවා. ඒක රෙජිස්ටර් වෙලා තියෙන්නේ කොරොත්තොටගේ නමින් වෙන්න පුළුවන්. මොකද දැන් කොරොත්තොට නම් වෙනස් කරන්න ඉන්නේ. අනිත් එක තමයි කොරතොටගේ නම දැනගත්ත ගමන් විනුලිට සියල්ල මතක් වෙන්න පටන් ගන්නවා. හැබැයි ඉතින් වැඩේ කියන්නේ ලිපිනයට ගියට නම් වැඩක් වෙන්නේ නැති වෙයි. මොකද දැන් ඒ ගෙදර ඉන්න වෙන පිරිසක් නිසා. ඉතින් නමුත් තරුමිනී ගැන හොඩුවාවක් ලැබෙනවට කැමති ඔයා වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම විනුලි ගැන දැනනවංක අදහස කමෙන්ට් එකක් විදියට අපිට කියන්න යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම දරණි කතාව ඉස්සරහට වෙන දේවල් උපකල්පනය කරලා දැනගන්න SL Story Dream subscribe කරන් යන්න අමතක කරන්න එපා කියලා ගොඩක් ආදරෙන් ඉල්ලීමක් කරනවා.